හෙලෝ, මම සුබානි රත්නායක. මම වාණිජ බැංකුවක විධායක ශ්‍රේණියේ රැකියාවක නියුතු කෙනෙක්. අද දවසේ අපි මෙතනට ඇවිල්ලා අපේ කණ්ඩායමත් එක්ක ඇලන්ස් ඇන්ඩ් ඩ්‍රිල් ඒගොල්ලන්ගේ ප්‍රෝග්‍රෑම් එකත් එක්ක එකතු වෙලා උදේ ඉඳන් කණ්ඩායම් ක්‍රීඩාවල් කීපයක් එක්ක එකතු වෙලා විශාල අත්දැකීම් සම්භාරයක් ලැබුණා. ඇත්තටම කියනවා නම් අපි ඇවිල්ලා ආයතනික මට්ටමින් රාජකාරීන් වල යෙදෙන කට්ටිය අපිත් එක්ක ගොඩක් වෙලාවට අපිත් එක්ක එකතු වෙලා වැඩ කරන්නේ, අපිත් එක්ක රාජකාරියේ යෙදෙන්නේ අපේ සමාන්තර ඒ වගේම අපේ රාජකාරී මට්ටම් වලට අදාළ අයත් එක්කයි. නමුත් මෙතනට ආවම විශාල වෙන වෙන වශයෙන් විශාල කෝපරේට් බොඩීස් වල කට්ටිය අපිට මෙතන මුහු වෙනවා. එතකොට ඔවුන්ගේ අදහස් වෙනස්, ඔවුන්ගේ හැඟීම් වෙනස්, ඔවුන්ගේ ඇටිටියුඩ්ස් වෙනස්. ඉතින් මේ වගේ කණ්ඩායමක් එක්ක කොහොමද අපි එකට වැඩ කරන්නේ කියන එක ගැන ලොකු අවබෝධයක් ලබා ගන්න ඇත්තටම ලොකු සහයෝගයක් ලබා දුන මේ ලැන්ස් ඇන්ඩ් ඩ්‍රිල් කණ්ඩායම. ඒගොල්ලන්ට අපි මේ ටීම් වර්ක්ස් කරද්දි කොහොමද ඒ දේවල් අපි කෝඩිනේට් කරගන්න, ඕගනයිස් කරගන්න ඕනේ, කොහොමද කණ්ඩායමක් විදියට වැඩ කරද්දි ඒ දේවල් වලට අපි සූදානමක් කරගන්නේ කොහොමද කියන එක ගැන හොඳ පුහුණුවක් එක්කම හොඳ ගයිඩන්ස් එකක් අපිට ඇත්තටම මේ ටීම් එකෙන් ලබා දුන්නා. ඇත්තටම අපි ගොඩක් වෙලාවට මේ දේවල් තියරි විතරයි අපි ඇත්තටම ඉගෙන ගන්නේ. ගොඩ මේ ස්ටඩීස් ප්‍රෝග්‍රෑම්ස් වලට ගියාම තියරි තමයි ඇප්ලයි කරන්නේ මෙන්න මේ කන්සෙප්ට්ස් වල ඉඳගෙන. නමුත් අද මෙතනට ආවම මේ දේවල් ඇත්තටම කොහොමද ප්‍රැක්ටිකලි ඇප්ලයි කරගන්නේ කියන එක ගැන ඇත්තටම අවබෝධයක් ලබා ගන්න පුළුවන් වුණා. ඉතින් මං ඇත්තටම අද දවසේ ගොඩක් ස්තුතිවන්ත වෙනවා අපේ කැලණි විශ්වවිද්‍යාලේ මාස්ටර් ඔෆ් බිස්නස් ස්ටඩීස් බැච් එකේ අපේ තියෙන රෙකෝඩ් කෝඩිනේටර්ස්ලා ඒක කණ්ඩායම් සංවිධායකයන් හැම දෙනාටම මේ අවස්ථාව ලබා දීම පිළිබඳ, ඒ වගේම ඇලන්ස් ඇන්ඩ් ඩ්‍රිල් කණ්ඩායමේ මේ ඉන්න කණ්ඩායමේ හැම දෙනාටම අපිට අද දවසේ මේ ලබා දුන්න සහයෝගය පුහුණුව සම්බන්ධයෙන් ගොඩාක්ම ස්තුතිවන්ත වෙනවා.